අද අපි රිබන් මලක් හදන්නේ කොහොමද කියලා බලමු. මුලින් අපිට එකට රිබන් එකක් ඕනේ. අද මම අරගෙන තියෙන අඟල් එකමාරත් එකමාර පළල එකක්. අපි එතකොට ඒකෙන් කෑල්ලක් කපා ගන්න ඕනේ. මේ විදියට අඟල් එකමාරත් සාමාන්‍යයෙන් පළල වගේ දෙගුණයක දිගක් අපිට අවශ්‍යයි. මේක අඟල් එකමාරයි. එතකොට අපි අඟල් 3ක වගේ දිගක් ගන්න අවශ්‍ය වෙනවා. මේක අරගෙන අපි මෙහෙම දෙකට නමලා මේකේ මැද හරි මැද ලකුණු කර ගන්නවා. කරලා මේ කෙලවර මැදට තියලා මේ විදියට ත්‍රිකෝණයක් විදියට නමනවා. අනිත් පැත්තත් මේ විදියටම නමනවා. නමලා මේක මෙහිම මේ විදියට නමනවා. මේක කෙලවරක් මෙහෙම අරගෙන අල්ල ගන්නවා. ඊළඟ කෙලවර මල් පෙත්තක හැඩේන විදියට දැන් මේ විදියට අපි නමා ගත්තා. ඉදි කටුවකට නූලක් දාලා ඊට අපි මේ කෙලවර මහ ගන්නවා. පුංචි මැහුමක් දා ගන්න ඕනේ. ඒක වැඩිය පේන්නේ නැති වෙන්න. නූල මේ විදිහට කපලා දානවා. මෙතන අපි හදලා ඉවර කරගත්ත මල් පෙත්ත. දැන් මේකේ ඔයගලන්ට පේනවා මේක මේ හරිය වැඩි. දැන් අපි ඒ ටික කපලා අයින් කරන්න ඕනේ. මේ විදිහට එතනින් මෙහෙම කපලා ඊට පස්සේ මේ මල් පෙත්තේ මේ පැත්තටත් මෙහෙම හැඩයක් එන විදිහට කපලා අයින් කරගන්න. ඉතින් අපි ඉවර කරගත්ත මල්. දැන් මේකේ මේ රිබන් එකේ මේ තියෙන කෙලවර වල නූල් එළියට යනවා. ඒ නිසා අපි ඉටිපන්දමක් අරගෙන මේ විදිහට පොඩ්ඩක් පුච්ච ගන්නවා. දැන් නූල් යන්නේ නැහැ. මේ විදිහට හදාගත්ත මල් පෙති 8ක් අපිට අවශ්‍ය වෙනවා. ඊට පස්සේ මේ පෙති එකට එකතු කරලා අපි හදාගන්න අවශ්‍ය වෙනවා. මේ විදිහට අපි මේ විදිහට මිදි කටට නූල දාලා එකින් එක අමුණ ගන්න ඕනේ. මේ විදිහට මේ එකතු කරගත්ත මල් පෙති ටික අපි ආපහු මලක හැඩේ එන විදිහට මේ විදිහට සම්පූර්ණ කරගන්න ඕනේ. මේ වැඩි නූල් කෑල්ල අපි කපලා අයින් කරගන්නවා. දැන් ඔයගලන්ට පේනවා මෙතන ලස්සනට මලක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ මලේ මැදට මේ වගේ පොඩි පබළුවක් ඕනමන්ට් එකක් මොනවා හරි දෙයක් අලව ගන්න පුළුවන්. ඒකට අපි
ග්ලූ ගන් එකක් තමයි පාවිච්චි කරන්නේ. මේ විදිහට ග්ලූ ගන් එකෙන් පොඩ්ඩක් වෙන ගම් තියාගන්න. ගොඩක් ගන්න එපා. මේ තියෙන්නේ අපි හදාගත්ත රිබන් මල. අත්කම් ආයකතුන ඔබට ස්තුතියි.